දීර්ඝායු YouTube channel එකට අපි ඔබව සාදරයෙන් පිළිගන්නවා. නිරෝගිමත් සුබ දිනයක් වේවා. අපි මේ වීඩියෝ මාලාවෙන් ඔබට ගෙන එන්නේ ආයුර්වේද වෛද්‍ය විද්‍යාවට අනුව නිරෝගිමත් ප්‍රීතිමත් ජීවිතයක් උදෙසා දිනචර්යාව ගත කළ යුතු ආකාරය පිළිබඳව. දිනචර්යාවේ මුල්ම පියවර තමයි උදෑසන අවදි වීම. ආයුර්වේදයේ සඳහන් වන ආකාරයට අපි අවදි වෙන්න ඕන බ්‍රහ්ම මුහූර්තයේදී. බ්‍රහ්ම මුහූර්තය කියලා කියන්නේ උදෑසන හිරු උදාවට කලින් තියෙන විනාඩි 48ක කාලය. මේ සඳහා අපිට අලුයම 4:40ත් 6ත් අතර කාලය ගන්න පුළුවන්. බ්‍රහ්ම මුහූර්තයේදී පරිසරය හරිම පිරිසිදුයි, සාමකාමී, නිශ්ශබ්දයි, ඉහළ ශක්තියක් පවතිනවා. මනස නිරවුල්ව පවතින මේ වෙලාව පාඩම් කිරීමටත් සුදුසුම වෙලාව. ඒ වගේම රෝගී පුද්ගලයන්ට කුඩා දරුවන්ට මේ වෙලාවේදී අවදි වීම යෝග්‍ය නොවන බවත් පවසන්න ඕන. ඉතින් දවසේ වැඩ කටයුතු ප්‍රබෝධමත්ව සිදු කිරීමට මේ කාලයේ අවදි වීම ඔබට ඉතා ප්‍රයෝජනවත් වේවි කියලා හිතනවා.